ඒ ලෙවල් ලියන පොඩි අයට මට කියන්න තියෙන ප්‍රධාන කාරණා කීපයක් ගැන කතා කරන්න. මොකද පොඩි අය ඒ ලෙවල් කරන්න පටන් ගන්නකොටම අපි ගොඩක්ම හරිම සතුටුකාරී එක්සෑම් එකක් තමයි ඒ ලෙවල් කියන්නේ. මම ඒ ලෙවල් සෙකන්ඩ් ට්‍රයි වලින් තමයි කොළඹ මෙඩිකල් ෆැකල්ටියට එන්න ලංකාවේ 158 උනේ. මම මේක කතා කරන්න හිතුවේ ඒ කාරණාව නිසා. ඔයා ඒ ලෙවල් ලියන කෙනෙක් හදිස්සියවත් මේ දවස්වලට ඔයාට මේක බලන්න පුළුවන් වුණා. මේ දවස්වල ඒ ලෙවල් ලියන කෙනෙක් බලනවා නම් මේ වීඩියෝ එක හොඳට කන්සන්ට්‍රේට් කරලා මේ ලියන එක්සෑම් එකේ වෙලාවේ හොඳට ලියන්න. මොකද මට පළවෙනි පාර බැරුණේ කන්සන්ට්‍රේට් නොකරපු නිසා එක්සෑම් එකට. ඒ හින්දා එක්සෑම් එකේ පේපර් ටික මේ ටිකේ බලලා මේ ටිකේ ඔයාට පුළුවන් නම් ඒ ටිකට ඇනලයිස් කරලා එක්සෑම් එක ගිහිල්ලා ඔයා දන්න සියල්ල හොඳටම කරුණු ගත කරලා ලියන්න. ආවට ගියාට මම ලියලා ආව කොළ 20 ගාණක් කියන එක තේරුමක් නැහැ. ඔයා අනිවාර්යයෙන්ම අහන ප්‍රශ්නට ලස්සනට අහන දෙයට හරි පිළිවෙලට ලියලා આવොත් උත්තරේ රිසල්ට් ගන්න පුළුවන්. කෙමිස්ට්‍රි ෆිසික්ස් ඉවරක්. ඒ වගේම බයෝ නම් ඊළඟට තියෙන්නේ මේ මොන සබ්ජෙක්ට් එක. ඔයාලා ආර්ට් වෙන්න පුළුවන් මොනවා වුණත් ඔයා එක්සෑම් පේපරේ විභාග පරීක්ෂකගේ අතට දෙන්න කලින් ඔයා ඇනලයිස් කරපු හොඳ උත්තර ටිකක් මේ එක්සෑම් එකට ලියන්න. MCQ උනා හොඳට කල්පනා කරලා අහන ප්‍රශ්නට උත්තරේ ලියන්න. අහන ප්‍රශ්නට MCQ ආන්සරේ තෝරන්න. ඒකෙන් පුළුවන් ඔයාගේ රිසල්ට් එක වැඩි කරන්න. මේක රෑන්ක් එක ගොඩක් උඩට යන ලොකු උදව්වක් වෙන්න බලන්න. මම මේ කතාව කියන්න හිතුවේ පහුගිය කාලේ මට ආව එක පේෂන්ට් කෙනෙක් A level තියාගෙන රිසල්ට් එක මොකක් වුණත් කමක් නැහැ කියලා මූණ හදාගන්න. මම ඇහුවම ඇයි කියලා එයාගේ ප්ලෑන් එක තියෙන්නේ කැම්පස් යන නෙමෙයි. එයාගේ ප්ලෑන් එක තියෙන ෆවුන්ඩේෂන් එකකින් පස්සේ කැම්පස් එකකට ප්‍රයිවට් කැම්පස් එකකට ජොයින් වෙන්න. ඉතින් මං ඇහුවා ඔයාට රජයේ කැම්පස් එකකට වඩා ප්‍රයිවට් කැම්පස් එකක තියෙන වටිනාකම මොකද්ද? එයා ගොඩක් වෙලාවට එයා මට කිව්ව දේ තමයි එකක් එයාට සල්ලි ප්‍රශ්නයක් නැහැ කියන එක. දෙවෙනි කාරණේ එයා කිව්වේ එයාට කාලය ඉතුරුයි කියන එක. හැබැයි එයා මූණට වියදම් කරන කාලේ වියදම් කරනවා එයා ඇවිල්ලා. හැබැයි එයා එක්සෑම් එකට එයාගේ වෙලාව වෙන් කරන්නේ නැහැ. මං ඒකයි කියන්නේ. ඔයා පොඩි මධ්‍යපාන්තික ෆැමිලි එකකින් නම් එන්නේ නැත්නම් දුප්පත් සල්ලි තිබ්බ වේවා. ඔයා අනිවාර්යයෙන්ම A level exam එකට ගොඩක් මහන්සි වෙලා exam ලියන්න ඕන කෙනෙක්. ඔයලුත් එහෙමයි A levelුත් එහෙමයි. මොකද ඒක මම කියන්නේ ඒක තමයි වගේ ජීවිතේ හම්බෙන අත්තටු දෙක. අත්තටු හරියට හදාගත්තේ නැත්නම් ඔයාට බෑ අනිවාර්යයෙන්ම ලොකු තැනකින් එළියට එන්න. ඒ හින්දා මේක ජීවිතේ අවුරුදු 10ක් ඔයා විශ්සරාට ගෙනියන හොඳ තැනක් තමයි A level කියන්නේ. A level හරියට එලා ඊටු ටික ප්ලෑන් කරගන්න. ඒකයි මම කිව්වේ A level වල ඔයා හරියට කන්සන්ට්‍රේට් කරොත් ඔයාට පුළුවන් මේක ගොඩ දාගන්න. මේක එච්චර අමාරු විභාගයක් නෙමෙයි. හරියට ප්ලෑන් කරන් ළමයෙක්ට. ඉතින් මේ පාර ඔයාට බැරි වුණා. මතක තියාගන්න ඩොක්ටර්ස්ලාගේ ඉන්ජිනියර්ස්ලාගේ සෙකන්ඩ් ෂයි තර්ඩ් ෂයි කරපු අය වැඩි. ඒගොල්ලෝ එහෙම වෙන්නේ පළවෙනි පාර බැරි වෙලා දෙවෙනි පාර තුන්වෙනි පාර හොඳ මහන්සියකින් වැඩ කරන නිසා. මතක තියාගන්න පළවෙනි පාර බැරි වුණාම දෙවෙනි පාර අනිවාර්යයෙන්ම ඔයා මහන්සි වෙන්න ඕනේ මුල ඉඳන්ම එක්සෑම් එකට. නැතුව මං C3ක් ගත්තා C3 ඉඳන් ඒ කරනවා නෑ. ඔයා ආයි ෆේල් වුණා කියලා විතර තමයි එක්සෑම් එක කරනවා. මේ කාරණා ගැන පස්සේ දවසක් කතා කරනවා. මට කියන්න ඕනා තිබ්බේ අර පේෂන්ට් හින්දා ඔයාලා කොහොමද හිතන්න ඕනේ කියන එක.